ඩේවිඩ් කේව්ස් වලදී චූටි පැටියා එයාට බඩගිනි කියලා මෙන්න මේ විදිහට අපිට පෙන්නුම් කරනවා පුතේ. පළවෙනි එක තමයි එයා අතපය දික් කරනවා, ඈනුම් යවනවා, එයාගේ ෆිසිකල් මූව්මන්ට්ස් වැඩි වෙනවා. අත අරගෙන එයාගේ කටට දාලා ඒක උරා බොන්න පටන් ගන්නවා. මේ වෙලාවේදී එයා අපිට දැනුවත් කරන්නේ අනේ අම්මේ ඇත්තටම මට දැන් නම් බඩගිනි කියන එක. මෙන්න මේ පළමු අවස්ථාව සහ දෙවන අවස්ථාව. ඒ කියන්නේ early cues සහ mid cues. පෙන්නුම් කරනකොට තමයි අපි අපේ චූටි පැටියව අරගෙන මව් කිරි දීම ආරම්භ කරන්න ඕනේ පුතේ. බබාට මව් කිරි ඕන කියලා කියන අන්තිම අවස්ථාව තමයි ලේට් කියුස් කියලා කියන්නේ පුතේ. මේ අවස්ථාවේදී බබා කරන්නේ බබාට දැන් පළවෙනි අවස්ථා දෙකේදීම මව් කිරි හම්බුනේ නැති නිසා එයාට හොඳටම තරහ යනවා. එයා එයාගේ කොණ්ඩේ ඇද ගන්නවා, කන අදිනවා, කෑ ගහනවා, එයාගේ බොඩි එක හොඳටම රතු පාට වෙලා, එයාගේ බොඩි මූව්මන්ට්ස් හොඳටම වැඩි වෙලා. මෙන්න මේ අවස්ථාවේදී බබා අපිට කියන්නේ දැන් මට හොඳටම බඩගින්න වැඩි. මාව කාම් කරගෙන ඉක්මනට ෆීඩ් කරන්න පටන් ගන්න කියලා..